Hello everyone. දැන් අපේ Kesha Transplant family WhatsApp group එක ගැන ඔයගොල්ලෝ දන්නවා ඇති. ඒක තියෙන්නේ අපේ clients ලාට ප්‍රශ්න අහන්න and ඒ අදාහව ප්‍රශ්න තමයි මේක. මේ හිස්සරි වැඩි වෙලා තියෙනවා. ඔය ෂැම්පූ එක මේ පාවිච්චි කරලා කමක් නැද්ද කියලා දැනගන්නයි මේ මෙසේජ් එකක් දැම්මේ. මේ කොණ්ඩේ හිටවල මාස 2ක් විතර වගේ වෙනවා දැන්. ඔක දැම්මොත් හිටවපු කොණ්ඩේ ඩැමේජ් එකක් වෙයිද කියලා කියන්න පුළුවන්. Ketoconazole shampoo එක පාවිච්චි කරන්නද කියලා අහලා තියෙනවා. දැන් Ketoconazole විවිධ නම් වලින් එනවා Keto Plus, Mycorrhizal, Nizoral, ඒ සේරම එකම වර්ගයේ shampoo. දැන් ඒ shampoo එක බෙහෙත් shampoo එකක්. ඒක ඖෂධයක්. Ketoconazole කියන්නේ ඉතා ශක්තිමත් බෙහෙතක්. ඒක දෙන්නේ තරම පිළිකා හැදිච්ච අයට පිළිකා නාශකයක් හැටියට. හැබැයි ඒකේ තියෙනවා antifungal property එකකුත්. ඉතින් අතරම දැන් හිසේ කෙස් යන්න හේතු කිහිපයක් තියෙනවා. විශේෂයෙන්ම DHT හින්දා කෙස් යනවා. ඒකත් එක්කම මසාලියා කියලා ෆංගස් එකක් හැදෙනවා. බහුතරයකට ඉස්සොරියන අයට මසාලියා කියලා ෆංගස් එකක් හැදලා තිනවා. ඉතින් ඒ ෆංගස් එක හින්දාත් කෙස් යනවා. ඉතින් මසාලියා ෆංගස් එක ඉස්සොරි වලට හේතුව නම් Ketoconazole shampoo එක පාවිච්චි කරලා කමක් නැහැ. ඒකෙන් අනිවාර්යයෙන්ම ඒ මසාලියා එක ඉවත් වෙන්න බලනවා. ඒකත් එක්කම ඇත්තටම මේ මසාලියක ජීවත් වෙන්නේ අපේ හැමේ එපිඩර්මිස් එකේ පිටපොත්තේ ඔය හැමෙන් ඉවත් වෙන ඒ ඉස්සොරි කොටස් වල තමයි ජීවත් වෙන්නේ තෙල් මිශ්‍ර වෙච්ච ඒ කොටස් වල තමයි ජීවත් වෙන්නේ. ඉතින් අර head and shoulders වගේ anti නැත්නම් Tandex වගේ anti dandruff shampoo පාවිච්චිලා හිස නිතරම සෝදනවා නම් ඒකෙනුත් මේ මසාලියක පාලනය කරත හැකි අනිවාර්යයෙන්ම. අනිත් කාරණේ Ketoconazole එක DHT බ්ලොක් එකක්. දැන් කෙස් යන්නේ DHT හෝමෝන් එකේ බලපෑමෙන් පිරිමි ලිංග හෝමෝන කොටසක්. ඒකේ බලපෑමෙන් තමයි මේ කෙස් කාලෙත් එක්ක අඩු වෙන්නේ. ඒතර Ketoconazole shampoo එකේ DHT blocking effect එකක් තියෙනවා යම් ප්‍රමාණයකට. ඉතින් ඒක ගත්තාම කෙස් යන එක පාලනය වෙනවා යම් දුරකට. දැන් කෙස් වර්ධනයට අත්‍යවශ්‍ය දේවල් මොනවද? දැන් ওই shampoo එක දෙයක්. නමුත් shampoo එක නෙමෙයි අත්‍යවශ්‍ය වෙන්නේ. මූලික දේවල් දෙකක් වෙනවා. එකක් DHT block එකක් ගන්න ඕනේ. ඒකට හොඳම බෙහෙත Finasteride ද්‍රාවණය. Finasteride 0.25. ඒක නොයෙකුත් ස්ට්‍රෙන්ග්ස් වලින් එනවා 0.25 තමයි මූලික ස්ට්‍රෙන්ග්ත් එක. ඒක හුඟ දෙනකොට ඒකෙන් ලොකු ප්‍රයෝජනයක් වෙනවා. කෙස් යන එක නතර වෙනවා. කෙස් සිඳු වෙච්ච එක ඝනකම් වෙන්න බලනවා. කෙස් ආරක්ෂා වෙනවා. ඒක අපේ ක්ලිනිකේ නොමිලේ හම්බ වෙනවා. ඒක සාමාන්‍ය පිටරටින් ගෙන්න ගන්න පුළුවන්. පිටරට දැන් ඒ ද්‍රාවණය ගන්න තියෙනවා. ඒ රුපියල් 50,000ක් විතර යනවා පිටරටින් ගෙන්නවා නම්. ඉතින් අපේ ආයතනෙන් නොමිලේ හම්බ වෙනවා. ඒකත් එක්කම කෙස් වලට අවශ්‍ය පෝෂණය. දැන් විශේෂයෙන්ම ප්‍රෝටීන, ඇමිනෝ ඇසිඩ් අවශ්‍යයි. ඒකත් එක්කම කනිජ සහ විටමින කීපයක් අවශ්‍යයි කෙස් වර්ධනයට. ඒ ටික නිසි ප්‍රමාණ වලින් ගන්න ඕන කෙස් වර්ධනය සුපිරිම කරන්න. ඉතින් ඒකට අපේ තියෙන බැලන්ස් කියලා අතිරේකයක් සප්ලිමන්ට් එකක්. ඒක ඇවිල්ලා අපේ උගක් අඩු මිලට ගන්න පුළුවන්. ඒ අඩු මුදලට ගන්න පුළුවන් වුණාට ඒක පිටරට උගක් මිලයි. ඒක ඉන්ටර්නෙට් එකේ ඕල් දැකලා ඇති. ඒක ලංකාවෙත් දැන් තියෙනවා අපේ ආශ්‍රිතව ගත හැකි. ඉතින් කෙස් සම්බන්ධ උපදේශ ඕන නම් ඕන වෙලාවක අමතන්න. අපි පුළුවන් තරම් සහාය දෙන්නම්. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි Kesha Transplant.